මං හිතන්නේ අපි දුෂ්කර කාල පහු කරගෙන යද්දී අපිව වචනකින් හරි දිරිමත් කරපු මිනිස්සුන්ට ස්තුතිවන්ත වෙන්න ඕනේ. මිනිස්සුන්ට ජීවිතේ විවිධාකාර තැන්වලදී විවිධාකාර හිත් රිදීම්, බිඳවැටීම්, පසුගාමී වීම් ඇති වෙනවා. ඒක බොහෝම සාමාන්‍ය දෙයක් වුණාට ඒ වගේ මනෝභාවයකින් එළියට එන්න අපිට කාගේ හරි උදව්වක් ඕන වෙනවා. එහෙම නැත්තම් අපි කාගේ හරි උදව්වක් බලාපොරොත්තු වෙනවා. ඇත්තටම අපිට මේ ලෝකේ හැම මොහොතකම තනියම ජීවත් වෙන්න බැරි බවයි මට හිතෙන්නේ. මොකද සමහර වෙලාවට අපි වැටෙන මානසික ආඝාත වලින් උඩට එන්න අපිට කාගේ හරි තල්ලුවක් ඕන වෙනවා. ඉතින් එකම එක වචනකින් හරි අපිව දිරිමත් කරපු මිනිස්සු, අපිව හරි පාරේ අරගෙන ගියපු, කොටින්ම අපිව එක මොහොතක් හරි අහගෙන හිටපු මිනිස්සුන්ට අපි හැම මොහොතකම ස්තුතිවන්ත වෙන්න ඕනේ.